අපි හැමදාම ලොග් වෙන්න ඕන වෙබ්සයිට් එකට ඒ ලොග් වෙන හැම වාරයක්ම පාසා ටයිප් කර කර ඉන්නේ නැතුව අපේ මොබයිල් එකේ හෝම් ස්ක්‍රීන් එකට වන් ටච් විදියට ඇඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් මේක හරිම ලේසියෙන් අපේ මොබයිල් ෆෝන් එකෙන්ම කරන්න පුළුවන්. මුලින්ම අපි මේකට අපේ Chrome map එක ඇතුළට යමු. කියාම මෙතන තියෙනවා උඩම search bar එක. ඉතින් මම මෙතන මේ දවස්වල ජනප්‍රිය වෙබ්සයිට් එකට යන විදිය ඔයාලට පෙන්නලා දෙන්නම්. මෙතන මෙතන මම මේ සයිට් එකට තමයි යන්නේ. ඒ කියන්නේ අපේ තෙල් ලබා ගන්න, ඒ කියන්නේ ඉන්ධන ලබා ගන්න වෙබ්සයිට් එකට. ඉතින් මම මෙහෙම ටයිප් කරාන් පස්සේ මේ page එකට අපි ලොග් වෙනවා. ඉතින් මම මෙතනින් උඩම තියෙන ඕනේ ඔයාලට පේනවා මෙතන උඩම දකුණු පැත්තේ තියෙන ඩොට් තුන. අන්න ඒ ඩොට් තුන ටච් කරන්න ඕන. ඊට පස්සේ පහළට එනකොට යට ඉඳලා හතරවෙනියට තියෙනවා add to home screen කියලා. අපි අන්න ඒක ටච් කරන්න ඕන. දැන් මෙතන add to home screen කියලා pop-up එකක් එනවා. මෙතන අපිට මේ තියෙන නම වෙනස් කරන්න පුළුවන්. මම මෙතනට දානවා අපිට ගොඩක් තේරුම් ගන්න පුළුවන් විදියට තෙල් කෝඩ් එක කියලා. හරි. දැන් මම මේක ඇඩ් කරා. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ එන pop-up එකෙන් යටින්ම ඇඩ් කියන බටන් එක දකුණු පැත්තේ තියෙන ඇඩ් කියන එක ප්‍රෙස් කරන්න විතරයි තියෙන්නේ. දැන් මෙතන shortcut එක ඇඩ් වුණා. දැන් බලන්න දැක්ක නේද? තෙල් කෝඩ් එක කියලා ආවා. දැන් මට මුකුත් ටයිප් කර කර ඉන්න ඕනේ නැහැ. එකපාරින් වන් ක්ලික් එකේ මේකට මේ page එකට යන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විස්තරය තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න ආවේ. ඉතින් මේ විස්තරේ ඔයාලට ගොඩක් වැදගත් නම් මේ විස්තරේ දැන් දන්නව නම් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ලයික් කරලා මට ඒ ගැන දැනුවත් කරන්න. ඒ වගේම මීට වැඩි දෙයක් ඔයා දන්නව නම් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් එකක් දාන්න. තවත් ගොඩක් යාළුවෝ දැනගන්න ඕන දෙයක් ඔයාලා දන්නව නම් ඒකත් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ ගැන දන්නේ නැති හැම යාළුවෙකුටම මේ වීඩියෝ එක ෂෙයා කරලා එයාලවත් දැනුවත් කරන්න. ඉතින් මේ වීඩියෝ එක මේ වෙනකන් නරඹුවාට ගොඩක් ස්තුතියි. අලුත් වීඩියෝකින් අපි ඉක්මනට හම්බෙමු. ජය වේවා.